අද මේ අය චෝදනා කරනවා නම් මේ විපක්ෂය විසින් සූදානම් කරන විරෝධතා උද්ඝෝෂණ විරෝධතා ව්‍යාපාර නිසා තමයි මේ කොරෝනා වැඩි වුණේ. එහෙම නැත්නම් මේ ආර්ථිකය කඩාන වැටුනේ. විදේශ ආයෝජකයින් නොවෙන්නේ, සංචාරකයින් නොවෙන්නේ කියන එක මේක සම්පූර්ණ සාහසික බොරුවක්. මොකද බංගලාදේශයේ ආර්ථිකය නැගිට්ටා, ඉන්දියාවේ ආර්ථිකය නැගිට්ටා. එතකොට ධීවර කර්මාන්තය සහ සංචාර කර්මාන්තයන් ගෙම්ම පෝෂණය වෙන කිසිම වැවිලි කර්මාන්තයක්වත් නැති මාලදිව වෙන වගේ රටවල් වල ආර්ථිකය නැගිටලා තියෙනවා. එතකොට මේ ආණ්ඩුව මේ ආණ්ඩුවේ නොහැකියාව වහගන්න මේ විරෝධතාවයන් ඉස්සරහට දාලා මේගොල්ලෝ දඟලනවා. එතකොට මේ ආණ්ඩුව විසින්ම නිර්මාණය කරපු ඉල්ලගෙන කාපු ප්‍රශ්නවලින් තමයි මේ රටේ ජනතාව නැගිට්ටේ. එතකොට පොහොර වෙනුවෙන් මේ ආණ්ඩුව ඒ අනුගමනය කරපු ප්‍රතිපත්තිය නිසා තමයි ගොවියන් නැගිට්ටේ. ඒ නිසා තමයි රට පුරා ගොවි ව්‍යාපාර, ගොවි විරෝධතා ව්‍යාපාර පඹයෝ පිච්චිලි. නායකින්ගේ ජනාධිපතිවරයාගේ, කෘෂිකර්ම ඇමතිවරයාගේ, ආණ්ඩුවේ නායකින්ගේ සියලු දෙනාගේ පඹය පුච්චමින් දැවැන්ත ගොවි අරගලයක් මේ මහපොළොව තුළ ගොවි අර්බුදයක් ගොවියන්ට නිර්මාණය කළේ මේ ආණ්ඩුව. ඉතින් මේ ආණ්ඩුව කරපු නිර්මාණය තුළින්, මේ ආණ්ඩුව විසින්ම අවලපු ගින්දර තුළින් මේ ආණ්ඩුව දැවනට අපිට කරන්න දෙයක් නැහැ. එතකොට ගුරුවරු ටික පාරට බැස්සේ මේ ආණ්ඩුව. ගුරුවරුන්ට කාලකන්ණි කිව්වා. එතකොට ගුරුවරුන්ට මාස 6ක් ඇතුළත ඔවුන්ගේ වැටුප් විෂමතාවයට සාධාරණය දෙනවා කියලා කිව්වා. ගුරුවරුන්ගේ කරපිටින් ගිහිල්ලා බලය ගත්තා. එහෙම කරලා ගුරුවරුන් නොසලකිලිම විදියට පැත්තකට දැම්මා. ඉතින් එතකොට ඒ ගුරුවරු ටික පාරට බැස්සේ මේ ආණ්ඩුව. එතකොට වරාය සේවකය ටික පාරට බැස්සේ ඒක එතුමල්ලා අදහස කියයි. විවිධ මෙරටේ ඉන්න විවිධ ක්ෂේත්‍රවල රෝහල්වල ඉන්න සේවකයන්, සුළු සේවකයන්, කම්කරුවන්, විවිධ වෘත්තිකයින් පාරට බැස්සේ මේ ආණ්ඩුව. ඉතින් ඒ විවිධ වෘත්තිකයින් පාරට බස්සලා ඒ අයගේ ප්‍රශ්න ගණන් ගන්නේ නැතුව පාරට බස්සපු මේ ආණ්ඩුවට කියන්න කිසිම හැකියාවක් නැහැ. මේක මේ අපි හිතාමතා මේ රට කඩා කප්පල් කරන අදහසකින් අපි මේ කරපු දෙයක් කියන කාරණය මේ ආණ්ඩුවට කියන්න හැකියාවක් නැහැ. මේ අය ඇති විසින් නැති කරපු අර්බුදවලින් තමයි මේ අය පිච්චෙන්නේ කියන කාරණය අපි කියන්නට කැමතියි.